මම උගන්වපු පන්තියක මම දැක්කා විවේකයක් දුන්නාම කෙහෙල් කොලේ ගෙනාපු බත් කොලක් කන ශිෂ්‍යයෙක් සහ ශිෂ්‍යාවක්. කෙල්ල ගේනවා ඇති කොල්ල වග කියනවා ඇති. මම මොකුත් කියන්න ගියේ නැහැ. බත් මුල බෙදාගෙන කන්නේ බදාගෙන නෙවෙයි. ගෑනු ළමයා ඒ හතරක් අරන් විශ්වවිද්‍යාලයට ගියා. කොල්ලා ගිය අතක් නෑ. දවසක් මං ගාව වෑන් එකක් නවත්තලා ටයි එකක් දාපු කොල්ලෙක් ඇවිල්ලා මගෙන් අහනවා සර්ට මාව අඳුරන්න පුළුවන්. බලපුවම බත් මුලේ ඉතුරු භාගෙ වෙයි. කොල්ලා සේල්ස් රෙප් කෙනෙක් ටොපි වාගයක් දාගෙන විකුණනවා. මං ඇහුවා දැන් කොහොමද තමුසේගේ බත් මුල් ප්‍රේමි? දැන් ගෙවල් දොරවල් එහෙම දන්නවද? කෙල්ල කැම්පස් ගියා නේද? තමුසේලා බඳින දවසට අපිටත් කියනවා කියලා මාත් ඕන් නැති කතා කියනවා. කොල්ලගේ මූණ ඇද වුණා. සර් මං ඒක නැවැත්තුවා කිව්වා. මං ඇයි? නෑ සර් ඒ ළමයාට හොඳට ඉගෙන ගන්න පුළුවන් මං මැට්ටනේ. පස්සේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. මං කිව්වා බොරු කියන්න එපා. තමුසේට වෙන මොකක් හරි ඇති. නෑ සර් අපේ තාත්තා මැරිලා අම්මට රස්සාවක් නෑ. මල්ලිලා දෙන්නෙක් ඉස්කෝලේ යනවා. මං මේ රස්සාව කරලා උගන්වන්නේ. මට ප්‍රශ්න සර්. මේවා මොකටද ඒ ළමයාගේ ඔළුවට දාන්නේ? මම මේ කොල්ල දිහා බලලා කිව්වා උඹ මහා බෝධිසත්වෙක් කියලා මං ගියා. මට අර මං ඒ තරුණයාගේ පැත්ත ගැන හිතලා මම ලිව්වා හන්තානට පායන හඳ ලස්සනයිද කියන්න.